බුදුරජාණන් වහන්සේ සරණ ගිහිල්ලා විඳවන කර්මයක් මේ ජීවිතේ විතරයි. ඔයාටත් විඳවන එකක් මේ ජීවිතේ විතරක් විඳවන්න දෙන්න. ඊළඟ ජීවිතේ හොඳ තැනක යන්න, සතර අපායට නොවැටෙන්න බුදුරජාණන් වහන්සේම සරණ යන්න. අමා ගඟක් වගේ ගලන බුදු බණ පද අස අසා බුදුරජාණන් වහන්සේ ගැන ප්‍රේමය ඇති කරව ගන්න. බුද්ධ ගෞරවය. මේ ගෙවල් වල පොඩි පොඩි බුදු පිළිම තියාගෙන, ඒවා කැඩුනට පස්සේ හන්දියක් ගානේ තියාගෙන, පොඩි පොඩි බුදු පිළිම හැම තැනම ගහගෙන, වාහනේත් හැම තැනම චූටි චූටි බුදු පිළිම අලවගෙන, මම නම් පෞද්ගලිකව පත්තරයකටවත් බුදු පිළිමයක් දානවට කැමති නෑ. බණවලට පෝස්ටර් හදන අයට කියනවා බුදු පිළිමයක් දාන්න එපා පෝස්ටර් එකට. එපා මගේ බුදුරජාණන් වහන්සේට අගෞරව කරන්න. තැන් තැන් වල දාන්න එපා. මේ හදවතේ බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්නවා. ඒ මහා සෑයක් මැදින් බුදුරජාණන් වහන්සේ දකිනවා. බෝධියක් අසලින් බුදුරජාණන් වහන්සේ දකිනවා. ප්‍රතිමාවක් තුලින් බුදුරජාණන් වහන්සේ දකිනවා. බණ අහනකොට බණ අතරින් බුදුරජාණන් වහන්සේ පෙනෙනවා. ඒක අමුතු සුන්දර ජීවිතයක් බුදුන් සරණ යෑම. ඊට පස්සේ දෙවෙනි කාරණාව තමයි ධර්මයේ අවිච්ඡප්ප්‍රහාදය. බුදුරජාණන් වහන්සේ වදාළ ධර්මයේ ස්වාක්ඛාතයි, මැනවින් දේශනා කළා තියෙන්නේ. මුල මැද අග පිරිසිදු අර්ථ ව්‍යංජන සහිතව හරියටම දේශනා කරලා තියෙන්නේ. අලුතෙන් එකතු කරන්නත් නෑ, අඩු කරන්නත් නෑ. බුදුරජාණන් වහන්සේ ඔහොම කිව්වට අද කාලේ මෙහෙමයි කියලා එකකුත් නෑ. බුදුරජාණන් වහන්සේ වදාළ ධර්මයේ ස්වාක්ඛාතයි, සන්දිට්ඨිකයි. මේ ජීවිතේම දකින්න පුළුවන් දෙයක් බුදුරජාණන් වහන්සේගේ ධර්මය. බුදුරජාණන් වහන්සේ වදාළා සුභ නිමිත්තයි අයෝනිසෝ මනසිකාරයයි නිසා රාගය ඇති වෙනවා, කාමච්ඡන්දය ඇති වෙනවා කියලා. ඉතින් ඇත්තටම එහෙමනේ වෙන්නේ. මේ ජීවිතේම දකින්න පුළුවන් දෙයක්. යෝනිසෝ මනසිකාරයයි අසුභ නිමිත්තයි මනසිකාරයෙන් කාමච්ඡන්දේ ප්‍රහාණය වෙනවා කිව්වා. මේ ජීවිතේම දකින්න පුළුවන් එකක්. පටිඝ නිමිත්තයි අයෝනිසෝ මනසිකාරයන් නිසා තරහ ඇති වෙනවා කිව්වා, ව්‍යාපාදේ. මෛත්‍රී සහගත සිතවිල්ලයි යෝනිසෝ මනසිකාරයයි නිසා තරහ දුරු වෙනවා කිව්වා. මේ ජීවිතේම අත්දකින්න පුළුවන්. මේ රාග, ද්වේෂ, මෝහ කෙලෙස් තියෙනවා කිව්වා. මේ ජීවිතේම අත්දකින්න පුළුවන්. ඒ වගේම තමයි ආර්ය අෂ්ටාංග මාර්ගය පිළිපැදලා රාග, ද්වේෂ, මෝහ ප්‍රහාණය කිරීම කියන එක මැරිලා අත්දකින එකක් නෙවෙයි, මේ ජීවිතේදීම අත්දකින එකක්. සාන්දෘෂ්ටිකයි. මේ ධර්මයේ තියෙන්නේ තමා තුළින් මේ ජීවිතේ අත්දකින දහමක්. සන්දිට්ඨික. අකාලිකයි කියන්නේ කාලයකට අදාළ නෑ. බුදු බණ. පුජ්‍යලෝ නේ, පුජ්‍යලයෝ කාලෙන් කාලෙට වෙනස්. යුගයෙන් යුගයට වෙනස්. සිතිවිලි වෙනස්. දැන් අද යුගේ අධර්ම රාගය, විෂම ලෝභය, මිථ්‍යා ධර්මය අධිකයි. අද යුගයේ එහෙම එකක්. බුද්ධ කාලේ යුගය කියන්නේ ඉක්මනින් සංවේගයට පත් වෙන, නුවණ මෙහෙවන, අන් අයට සවන් දෙන යුගයක්. නිന്ദා අපහාස අඩු යුගයක්. දැන් නිന്ദා අපහාස වැඩි යුගයක්. අකාලිකයි කිව්වේ දහමයි. චතුරාර්ය සත්‍ය ධර්මයේ කියන එක ඒ කාලෙට එකක් අද කාලෙට එකක් එහෙම වෙනස් එකක් නෙවෙයි. දහම අකාලිකයි. ඒහි පස්සිකයි. ඇවිත් බලන්න කියලා ඕනම තරම් විවෘත කරන්න පුළුවන්. හංගන්න දෙයක් මේකේ නෑ. ඒහි පස්සිකයි. ඕපනයිකයි කියන්නේ දහම තමා තුළට ගලපන්න ඕනෑ. ඔය ධර්මයේ අපි සරණ ගියේ නැති නිසා තමයි අපිට බණක් ඇහුනොත් එක්කෝ YouTube දානවා, Facebook දානවා, ධර්ම ප්‍රචාරේ, ධර්ම ප්‍රචාරේ. තමන්ට පන්සිල් පද පහවත් රැකගන්න. බෑ. කොල්ලෝ සෙට් එකක් කෙල්ලෝ සෙට් එකක් ඉන්නවා. බණක් අහපුවම එයාගේ ලාමක කෙලෙසෙට සෙට් වෙන වචනයක් කියපු ගමන් ඒ කෑල්ල කැපුවා, TikTok දැම්මා, ෂෝට් වීඩියෝ දැම්මා. තමන්ගේ ගෑණින්ට බැන ගන්නවත් තමන්ට හයියක් නෑ කියන්නකෝ. කවුරු හරි හාමුදුරු නමක් ගෑණින්ට බැන්නොත් ඒ කෑල්ල කපලා ඒක දානවා. ගෙදරත් හයියෙන් දානවා. හාමුදුරුවෝ ලවා බන්නවනවා. ඕන් දහම් සරණ. සසරින් එතෙර වෙන්නයි දහම අහන්න ඕන. එතකොට එයාගේ කෙලෙසේට ගැලපෙන කොටසක් ගන්නවා. අපි කියමු අනිත් අයට සමාව දීම හොඳයි කියලා කියලා. එතකොට එයාගේ කෙනෙක් ඉන්නවා එයාගෙන් වැරද්දක් වෙලා එයාට සමාව දෙන්නේ නැහැ. අර අනිත් අයට සමාව දීම හොඳයි කියන අර බණ කෑල්ල විතරක් කපලා ස්ටේටස් දානවා, ෂෝට් වීඩියෝ දානවා අරයාට පේන්න. අනුන්ට ධර්මය ෂෙයා කරනවා, තමන්ට ධර්මය ගලප ගන්න නෑ. ඒකයි අවබෝධ වෙන්නේ නැත්තේ. ඒකයි දහම් සරණ පිහිටන්නේ නැත්තේ. ඕපනයිකයි කියන්නේ තමාට පිහිටවන්න ඕන. තමා තුළින් දකින්න ඕන. පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤූහි. නුවණැත්තන්ට තම තම නැන පමණින් පේන්නේ. මේ ධර්මය නුවණ වැඩි කෙනෙකුට එක බණ පදයෙන් අරහත්ත්වයට පත් වෙනවා. ජාතක කතාවකින්ම අරහත්ත්වයට පත් වෙන අවස්ථා තියෙනවා. කොච්චර නුවණක් මෙහෙයවනවද කියලා බලන්න. ජාතක කතාවකින්ම අනාගාමි වෙන අවස්ථා, සකදාගාමි වෙන අවස්ථා, සෝවාන් වෙන අවස්ථා. අද ජාතක කතාවක් කිව්වොත් සමහර ජාතක කතාව තේරෙන්නේවත් නෑ අනිත් අයට. ඒකත් වැරදි විදියට තමයි තේරෙන්නේ. බලන්න නැන පමණටයි ඒක. මේ ධර්මය කියන්නේ ශ්‍රේෂ්ඨ දෙයක් කියලා, උතුම් දෙයක් කියලා ඒ ධර්මයට ඇතිවන පැහැදීම. එයා කැමති නෑ බණ වලින් අනිත් අයට ගහන්න කැමති නෑ. එයා හිතනවා මේක අගෞරවයක් කියලා. සමහර අය බයිනවා බණක කියා බනින්නේ. ඔව් අටමහා නරකයක් තියෙනවා තෝ යන්නේ කියලා සංජීව කාල සූත්‍රයට අවීචි මහා නරකාදියට තෝ යන්නේ. බණ වචන තමයි ගන්නෙ බනින්න. ඉස්සර කට කුණු වෙච්ච පෙරේතයෝ ඉඳලා තියෙන තෝත් ඉපදිලා යන්නේ ඒක තමයි. අනුන්ට බනින්න දහම පාවිච්චි කරන්නේ නෑ. දහම් සරණ ගිය කෙනා. මේ ධර්මය ගැන තමන්ට ලොකු ගෞරවයක් පැහැදීමක්. ඉස්සර මිනිස්සු බණ කියන කෙනා හිටියේ පහතක නම් එයා උඩ ඉඳලා බණ ඇහුවේ නෑ. එච්චර ධර්මයට ගෞරව කළා. කෙනෙක් ධර්මයේ කියනකොට තමන්ගේ අතේ පිහියක් ආයුධයක් තිබ්බා නම් ඒ ආයුධය බිමට දැම්මා. ආයුධයක් අතේ තියාගෙන බණ ඇහුවේ නෑ. බණ කියන කෙනා හිටගෙන කියනවා, බණ අහන කෙනා නිදාගෙන ඉන්නවා. එයා නැගිට්ටා. ඊළඟට බණ කියන කෙනා තෙමෙනවා, අවුවේ පිච්චෙනවා, තමන්ට කුඩයක් තියෙනවා. තමන් කුඩේ ඇතුලේ ඉඳගෙන බණ ඇහුවේ නෑ. කුඩේ ඇකිලුවා. එහෙමයි දහම් ගෞරවය කළේ. බණ කියන කෙනාට සපත්තු දෙකක් නෑ. මට සපත්තු දෙකක් තියෙනවා. බණ කියන කෙනා කියන්නේ බණක් කියලා තේරිච්ච ගමන් සපත්තු දෙක ගැලෙව්වා. එච්චර ගරු කළා. බුදු පිළිමේ ෆෝන් එකේ උඩ අර හෝම් පේජ් එකද මොකද්ද ඒකට දාගෙන තියෙනවා. ඉතින් ඕක තමයි සාක්කුවේ මෙහි නිතර දාගෙන ඉන්නේ. ඉතින් අමුතු ලෝකයක්. ධර්මය ගැන Tamanට ලොකු ප්‍රසාදයක් තියෙනවා නම් ඔය ප්‍රසාදේ නැතිවීම නිසා තමයි කිසිම වරදක් නැතුව මහා පින් කරපු සක්විති රජ්ජුරුවෝ දෙව්ලොව ඉපදිලා පින ඉවර වෙලා ආයේ සතර අපායට වැටුනේ ධර්මය ගැන අවිච්ඡ ප්‍රසාදේ නොතිබුණ නිසා. හිඟා කන මනුස්සයා ගෙවන කර්මයක් මේ ජීවිතේ ගෙවලා ආයේ කවදාවත් අපායට නොවැටුනේ දහම ගැන පැහැදිච්ච නිසා. මට කියන්න සක්විති රජකමයි. දහම ගැන තියෙන පැහැදීමයි ගත්තොත් මොකද්ද වටින්නේ? අවංකවමද ඔය කියන්නේ? එහෙනම් ඔබට දහම ගැන පැහැදීමක් ඇති වුණා නම් ඒ පැහැදීම වටිනා දෙයක් ඔය ඔබට ලැබුණා කියලා සතුටු වෙන්න අනිත් හැම ප්‍රශ්නයක්ම දෙවෙනි තැනට දාන්න. රාගය කියන එක හැමෝටම තියෙනවා. ද්වේෂය කියන එක හැමෝටම තියෙනවා. කෙලෙස් හැමෝටම තියෙනවා. මේක අමාරු බව හැබෑව. හැබැයි මං දහමට පැහැදුනා. හැම ප්‍රශ්නයක්ම දෙවෙනි තැනට දාලා බුදු බණ පදයට තියෙන සතුට පැහැදීම පළවෙනි තැනට ගන්න කෙනා ඔබම සතුටු වෙන්න, ඔබ ඊළඟට අපාය යන්නේ නෑ. ඔබ යන්නේ නෑ. ඉතින් මෙච්චර බණ අහ අහත් මට ප්‍රශ්න, මට කොන්දේ කැක්කුම, අනේ ආන්දරනේ හැමදාම ලෙඩ, කවුරු හරි හූනියම් කරනවද මන්දා, අපේ උන් සලකන්නේ, අපේ මිනිහත් ළඟක ඉඳලා අනේ මොකද්ද හරි වෙනසක් කියලා මේ කෙලෙස් ගොඩේම කැරකෙන්න එපා. ඒවා දෙවෙනි තැනට දාලා අනේ මට බුදු බණ පද අහන්න ලැබුණා නේ කියන ප්‍රසාදය එනවා නම් ඔබ ඔබගැනම අවංක තීරණයකට එන්න. ඔබ මරණින් මත්තේ අපාය යන්නේ නෑ.